යකෙක් පැදලම බලමු කොහොමද මේ යකා ආරූඪ වෙන්නේ කියලා. ගව දෙදරා ගිය දීලා කිව්වා හරි මේවා සැප දාපු පාන. දැන් පිස්සෝ වගේ තමයි මේ රටාව කැඩුනාම. මරන්නේවත් නම් සිහිය නැති වෙන්න වැදුනාම. මේ ඇත්ත ලෝකේ ජීවත් වෙන්නේ අපි තුන් දෙනාම. ආදරේ සැපට දුක විඳ හින්දා කෝටි ගණන්. කවදාවත් අපි ඇඬුවේ නෑ ගෑනු බදන්. කොල්ලෝ කිව්වේ අඩෝ සෑනි උඹේ මාර වදන්. අපි එද්දි ගොනු රැළ දිව්වේ ගාල කඩන්. කවුද මාව බලන් කොපි කළේ අපේ රසිකයෝ බං. අද ඉන්න බහුතරේ මට ගරු කළ. යකෙක් පැදලම බලමු කොහොමද මේ යකා ආරූಢ වෙන්නේ කියලා. ගව දෙදරා ගිය දීලා කිව්වා හරි මේවා සැප දාපු පාන. දැන් පිස්සෝ වගේ තමයි මේ රටාව කැඩුනාම. මරන්නේවත් නම් සිහිය නැති වෙන්න වැදුනාම. මේ ඇත්ත ලෝකේ ජීවත් වෙන්නේ අපි තුන් දෙනාම. ආදරේ සැපට දුක විඳ හින්දා කෝටි ගණන්. කවදාවත් අපි ඇඬුවේ නෑ ගෑනු බදන්. කොල්ලෝ කිව්වේ අඩෝ සෑනි උඹේ මාර වදන්. අපි එද්දි ගොනු රැළ දිව්වේ ගාල කඩන්. කවුද මාව බලන් කොපි කළේ අපේ රසිකයෝ බං. අද ඉන්න බහුතරේ මට ගරු කළ. යකෙක් පැදලම බලමු කොහොමද මේ යකා ආරූಢ වෙන්නේ කියලා. ගව දෙදරා ගිය දීලා කිව්වා හරි මේවා සැප දාපු පාන. දැන් පිස්සෝ වගේ තමයි මේ රටාව කැඩුනාම. මරන්නේවත් නම් සිහිය නැති වෙන්න වැදුනාම. මේ ඇත්ත ලෝකේ ජීවත් වෙන්නේ අපි තුන් දෙනාම. ආදරේ සැපට දුක විඳ හින්දා කෝටි ගණන්. කවදාවත් අපි ඇඬුවේ නෑ ගෑනු බදන්. කොල්ලෝ කිව්වේ අඩෝ සෑනි උඹේ මාර වදන්. අපි එද්දි ගොනු රැළ දිව්වේ ගාල කඩන්. කවුද මාව බලන් කොපි කළේ අපේ රසිකයෝ බං. අද ඉන්න බහුතරේ මට ගරු කළ.